පළවෙනි පාරට බෙලි චේන් එකක් ඇන්ද මම. ඉතින් මේකට බෙලි චේන් කියනවා, වේස්ට් චේන් කියනවා. ඉතින් ඇත්තටම මට නම් මේකට කියන්න වෙන්නේ වේස්ට් චේන් කියලා. මොකද මම ඇන්දේ මගේ වේස්ට් එකට. ඉතින් මං මේක දාගන්න පොඩ්ඩක් ස්ට්‍රගල් කරා. ඉතින් දන්නවනේ මේක දැම්මහම ලූස් වෙනවා, එක්කෝ ටයිට් වෙනවා. ඉතින් මං මුලින්ම පොඩ්ඩක් වැරදියට දැම්මේ. එතකොට මේ චේන් එක මෙහෙම හැං වුණා. ඊට පස්සේ මං ආයෙ දෙපැත්ත මාරු කරලා දාලා කොහොම හරි අන්තිමට මේ විදියට හදාගත්තා. මේක නිකන් අර ක්‍රිස්ටල්ස් තියෙන බෙලි චේන් එකක්. ඉතින් ඇත්තටම මට බෙලි එක නම් මේ චේන් එක කවදාකවත් දාන්න වෙන එකක් නෑ. ඔයගොල්ලන්ට පේන්නේ නැති වුණාට මට අලි බණ්ඩියක් තියෙනවා. ඉතින් වේස්ට් එකත් එහෙම තමයි. ඉතින් මම මේවා ස්ලිම් කරගෙන අඳින්න ගියොත් ඉතින් මට කවදාකවත් මේ බෙලි චේන් එකක් එහෙම නැත්නම් වේස්ට් චේන් එකක් අඳින්න වෙන්නේ නෑ. හැබැයි මම මේක අද දාන් ගිය වෙලාව වැරදි. මං මේක දාන් ගියේ බුෆේ එකකට. හැබැයි බුෆේ එක කෑවට පස්සේ නම් මට මේක පොඩ්ඩක් චුට්ටක් ටයිට් වුණා. කොහොම හරි මං ගෙදර එනකොට මේක ගලවගෙන තමයි ආවේ..